අපි මොබයිල් ෆෝන් එකකින් ජස්ට් ෆොටෝ එකක් ගන්නට වඩා ස්කෑන් එකකින් ඩොකියුමන්ට් එකක් ස්කෑන් කළාම ඒකේ ඇකියුරසි එක සහ ඒකේ ක්වොලිටි එක වගේ දේවල් ගොඩක් එන්හාන්ස් වෙනවා. අපිට මොබයිල් ෆෝන් එකකින් ඩොකියුමන්ට් එකක් ස්කෑන් කරගන්න Adobe Scan, Google Photo Scan, ඒ වගේම Tab Scanner, ඊළඟට Microsoft Office Lens, ඒ වගේම Cam Scan එක යූස් කරන්න පුළුවන්. Cam Scanner කියන්නේ 2011 අවුරුද්දේදී iOS, Android කියන devices වලින් image scan කරන්න develop කරපු mobile app එකක්. ඉස්සෙල්ලාම අපි Cam Scan එක install කරගෙන බලමු. Play Store, search Cam Scanner. මේක තමයි අපි install කරගන්න ඕන app එක. මේකේ duplicates ගොඩක් තියෙනවා. එවනට මේක තමයි editors choice කියන්නේ ඒ වන්දන් නම් Google Play Store එකෙන් අපිට recommend කරන app එක. Install. මේ Cam Scanner app එක අපිට basic plan එකක් විදිහට use කරන්නත් පුළුවන්. ඒ වගේම premium version එකකුත් ලැබෙනවා. මේ premium version එක අපි pay කරලා තමයි ගන්න ඕන. මේ premium version එකේදී අපිට e-signature එක, OCR scanning, image to Excel, ඒ වගේම HD resolution, Pro PDF editor, ID scanning වගේ ගොඩක් wide feature range එකක් ලැබෙනවා. ඒත් අපිට just document එකක් PDF කරගන්න basic plan එක තිබුණම ඇති. අපි document එක scan කරද්දී high quality scan එකකට හොඳ light concentration එකක් වගේම හොඳ viewing angle එකක් තියෙන්න ඕනේ. අපිට හොඳ light condition එකක් නැත්නම් මෙන්න මේ විදියට left corner එකෙන් අපිට flash එක on කරන්න පුළුවන්. ඊළඟට වැදගත්ම දේ තමයි අපි අපේ document එක තියාගන්න ඕන dark color surface එකක් උඩ. එතකොට scan එකට margins identify කරගන්න ලේසි වෙනවා. මෙන්න මෙතන upper side එකේ අපිට HD කියන තැනින් pixel units ගන්න පෙන්නනවා. මේක අපිට high quality photo එකකට high pixel density එකක් දෙන්න ඕන. මෙතන මේ yellow brown එකකින් පෙන්වන්නේ premium version එකේදී active වෙන pixel densities විතරයි. දැන් මෙතනදී මට යන්න පුළුවන් maximum pixel density එක තමයි 8MP කියන්නේ. මම ඒක නිසා ඒක select කරනවා. ඊළඟට මෙන්න මේ button එක on කරාම auto caption mode එක on වෙනවා. ඒක on කළාම CS Cam Scanner එකෙන් document එකේ auto search and find කරලා capture කරනවා. මෙන්න මෙතන triple dot click කරාම grid view එක, ඊළඟට sounds, ඒ වගේම spirit level එක on off කරන්න appear වෙනවා. මේ spirit level කියන feature එක active වෙන්නේ ඔයාලගේ phone එක ටිකක් අලුත් model එකක් නම් විතරයි. මෙතනදී spirit level එකෙන් අපිට accurate viewing angle එකක් ගන්න උදව් වෙනවා. මෙන්න මෙතන මේ තියෙන bubble එක හරියටම cross එකට ආවා කියන්නේ අපේ viewing angle එක okay කියන එකයි. දැන් අපි photo එක capture කරලා බලමු. photo එක capture වුණාට පස්සේ මේක rotate කරන්න, ඒ වගේම crop කරන්න, මෙන්න මෙතන තියෙන dots touch කරලා අපිට මේ crop view එක customize කරගන්න පුළුවන්. ඒ ඔක්කොම okay නම් මෙන්න මේ right arrow key එක press කරන්න. දැන් මෙන්න මෙතන filters ටිකක් appear වෙනවා. එකෙන් මම recommend කරන්නේ මෙන්න මේ magic color එකයි black and white එකයි. අපි capture කරගත්තේ colorful image එකක් නම් magic color filter එකක්. එහෙම නැත්නම් black and white picture එකක් නම් අපිට මෙන්න මේ විදිහට black and white filter එකක් දෙන්න පුළුවන්. මම මේ දෙක recommend කරන්නේ අපිට මේ filters දෙකෙන් අපිට high quality output එකක් ලබා ගන්න පුළුවන් නිසා. ඊට පස්සේ මෙන්න මේ check mark symbol එක press කරන්න. දැන් අපි capture කරගත්ත image එක scan වෙලායි තියෙන්නේ. දැන් අපිට මෙන්න මේ මෙතන තියෙන box එක click කරලා තව photo scan කරලා මේකටම add කරගන්නත් පුළුවන්.
next step එක විදියට මෙන්න මේ dot තුන click කරන්න. මෙතන ගොඩක් options තියෙනවා අපිට මේක edit කරන්න පුළුවන් විදිය. අපි මේ capture කරගත්ත photo එක save to gallery use කරලා අපිට gallery එකේ save කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතනින් rename කරගන්න පුළුවන්. අපිට මේකට වෙන name එකක් දෙන්න ඕන. මෙන්න මේ විදියට අපි කැමති විදියට මේක rename කරගන්නත් පුළුවන්. ඊළඟට මෙන්න මෙතන PDF settings ගිහිල්ලා අපිට අවශ්‍ය නම් එතන PDF එකේ orientation එක මම මෙතනදී ඒකේ auto දෙන orientation එක මම තියන්නේ. ඊළඟට PDF size එක page size එක ඒක අපි A4 size දෙමු. ඊළඟට PDF එකට margin එකක් අපි කැමති නම් add කරන්න පුළුවන්. මේකත් on කරනවා. ඒක අවශ්‍ය නම් off කරන්නත් පුළුවන්. ඊළඟට මෙන්න මේ PDF කියන බටන් එක ක්ලික් කරලා අපේ මේ document එක PDF එකක් විදියට save කරගන්නත් පුළුවන්. මේ තමයි අපේ converted PDF එක. ඒකේ මෙන්න මේ තියෙන watermark එක remove කරන්න නම් අපිට premium version එක තියෙන්න ඕනේ. අපිට watermark එක ප්‍රශ්නයක් නැත්නම් දැන් අපි මේ document එක save කරගන්න පුළුවන්. share save to local. දැන් අපිට මේ document එකේ saved location එක හොයාගන්න අපහසු නම් home window, open the upper left corner sidebar, settings, document export. මෙන්න මේ පෙන්නන්නේ අපේ PDF file එකේ saved location එක. අපිට save location එක root කරපු phone එකක නම් change කරලා වෙන location එකක් මෙතනින් දෙන්න පුළුවන්. ඒ වුණාට ගොඩක් අයගේ phones root කරලා නැති නිසා මේ විදියට මෙතන තියෙන මේ saved location එක බලාගෙන අපිට එතෙන්ට ගිහින් තමයි අපිට අපේ document එක ගන්න පුළුවන් වෙන්නේ. අපේ PDF file එක export වෙලා තියෙන්නේ storage, emulated, zero, camscan කියන folder එකේ. හරි, අපි check කරලා බලමු ඒක. my files අපි search කරමු camscan කියලා. මොකද අපේ final saved folder එක තිබ්බේ camscan කියලා. camscan මෙන්න මේ විදිහට අපිට අපේ saved location එක display වෙනවා. මම ඒක click කරනවා. මේ තියෙන්නේ අපේ PDF document එක. දැන් අපිට මෙන්න මේක වෙන location එකකට move කරගන්න, share කරගන්න ඕනෙම දෙයක් අපිට දැන් මෙතනින් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මෙන්න මේ විදියට batch mode එක on කළොත් multiple images capture කරලා පහසුවෙන් PDF එක create කරගන්න පුළුවන්. ඒක ගොඩක් comfortable වගේම quick mode එකක්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ෆෝන් එකේ ඉන්න inbuilt camera app එකෙන් මේ වගේ photos ගන්න. නිකම්ම photos capture කරලා ඊට පස්සේ මෙන්න මෙතන import button එක click කරලා මෙන්න මේ විදියට මේ ටික select කරගන්න පුළුවන්. import මේ විදිහදී කැමරා එකෙන් කැප්චර් කරලා තිබුණ ඇන්ගල් එක ටිකක් වෙනස් වෙලා තියෙන්නත් පුළුවන්. ඒක නිසා මම නම් රෙකමන්ඩ් කරන්නේ CamScan එකේම හැම වෙලාවෙම ෆොටෝ එක ගන්න try කරන්න. ගොඩක් ස්පීඩ් එක අඩු ෆෝන් එකක් නම් low speed ෆෝන් එකක් නම් මේ විදිහට කැමරා එකෙන් ෆොටෝ එක අරගෙන ඊට පස්සේ images import කරලා කරගන්නත් පුළුවන්. ප්‍රීමියම් version එක use කරන අයට OCR mode එක, ඒ වගේම convert to Excel,
PPT, ID card mode, book mode, ඒ වගේම question book, මේ වගේ ගොඩක් ඇඩ්වාන්ස් මෝඩ්ස් වලට යන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් කියලා දැනෙනවා නම් අපිව subscribe කරලා notification bell icon එකත් click කරලා තියාගන්න.